සියලු දෙනාටම සුබ උදෑසනක් වේවා කියලා මම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම අද අයිඩ් මුබරක් උත්සවය වෙනුත් තමුන්නාන්සලා සියලු දෙනාටම සුබ පතනවා. ඒ වගේම අද නිවාඩු දිනයක් වුණත් අපගේ ආරාධනාව පරිදි මෙම උත්සවයට මෙම පුවත්පත් සාකච්ඡාවට පැමිණීම ගැනත් මාගේ ස්තුතිය ප්‍රකාශ කරන්න කැමැතියි. ඔබ සියලු දෙනාම දන්නා පරිදි ස්විට්සර්ලන්තයේ ජෙනීවා නුවර පැවැත්වූ එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිලයේ 32 වෙනි සැසිවාරයට සහභාගී වෙලා පසුගිය සිකුරාදා මම ලංකාවට පැමිණියා. තවසෙම්ම මෙම සැසිවාරයේදී කෙටියෙන් මුලින්ම කියනවා නම් මම හිතනවා අප රට කෙරෙහි තිබූ විශ්වාසය ජාත්‍යන්තර ප්‍රජාව තුළ වඩාත් තහවුරු වුණයි කියලා. ජූනි මාසේ 29 වෙනිදා එම සැසිවාරය අමතමින් මානව හිමිකම් කොමසාරිස් සෙයිඩල් හුසේන් මැතිතුමා ලංකාව පිළිබඳව කවුන්සිලය දැනුවත් කරා. එහිදී ඔහු ලංකාවත් ඒකාබද්ධව පසුගිය අවුරුද්දේ ඔක්තෝබර් මාසේ 1 වෙනිදා මානව හිමිකම් කවුන්සිලයේදී සම්මුත කරගන්නා ලද යෝජනාව ගැන කරුණු කිව්වා. ඒ වගේම ඉන් පසුව ශ්‍රී ලංකා රජය අප රටේ ජනතාව වෙනුවෙන් ඉටු කරන ලද කාරණා සම්බන්ධයෙන් පැහැදිලි විග්‍රහයක් කරා. ඒ වගේම ඉදිරියේදී කරන්න බලාපොරොත්තු වෙන ඒ කාරණා සම්බන්ධයෙන්ුත් ඔහු සඳහන් කරා. ඒ වගේම එතෙන්දී මම 29 වෙනිදා මමත් ශ්‍රී ලංකා රජය වෙනුවෙන් ප්‍රකාශයක් කරා. ඒ ප්‍රකාශයේ ඉංග්‍රීසි සිංහල සහ දෙමළ පරිවර්තන තමුන්නාන්සලාට මෙතෙක් ලැබී නැත්නම් ලබා ගන්නට පුළුවන්. එමෙන්ම මහකොමසාරිස්වරයාගේ අප්ඩේට් එක එහෙම නැත්නම් ඒ වාර්තාව තමුන්නාන්සලා කියවලා තියෙනවා දකින්න ඇතයි කියලත් මම හිතනවා. කවුන්සිලය ඇමතීමට කලින් දිනේ මමත් ජෙනීවා නුවරට රැස්ව සිටි සියලුම සිවිල් සංවිධාන සමග හමුවක් පැවැත්වුවා. එතනට දෙමළ අන්තවාදී අදහස් තියෙන කණ්ඩායම් පවා සියල්ල මෙම සාකච්ඡාවට සහභාගී වුණා. මෙහිදී මම අධිකරණ ඇමතුමත් සමග ලංකාව තුළ සංහිඳයා යාන්ත්‍රණය පිළිබඳ ඒ හැම කෙනෙකුටම පැහැදිලි කරලා දුන්නා. ඒ වගේම සම්බන්ධීකරණ ලේකම් කාර්යාලයේ මහලේකම් මනෝතිත්වැල්ල මැතිතුමා නුත් මෙම සාකච්ඡාවට සහභාගී වුණා. බොහෝ අන්තවාදී අදහස් ප්‍රකාශ කරපු සංවිධාන කීපය වුණත් මේ ආකාරයට ශ්‍රී ලංකා රජය සියලු දෙනාව එක තැනකට ගෙනල්ලා අදහස් ප්‍රකාශ කරන්නට අවස්ථාවක් ලබා දීම ගැනත් ස්තුතිවන්ත වුණා. ඒ අය කිව්වා අවුරුදු ගණනාවක් තිස්සේ ඒ අය මේ තැන්වලට ආවට කවදාවත් රජය විසින්
අනිත් අයට ඇහුම්කන් දෙන්න අවස්ථාවක් මේ ආකාරයට ලබා දුන්නේ නැහැ කියලා. විවිධාකාරයේ අදහස් ප්‍රකාශ කරා. බොහෝ අදහස් ලංකාවේ තියෙන සැබෑ තත්ත්වයට වඩා හාත්පසින්ම වෙනස් අදහස් ප්‍රකාශ වුණා. ඒ සියලු දෙනාටම අවසානයේදී මම කිව්වේ ලංකාව තුළ පසුගිය වසර එකහමාර තුළ ඇතිවෙලා තියෙන මහා වෙනස දිහා බලන්න, තේරුම් ගන්න. විදේශ රටවල් වලට වෙලා විවේචනය කරන්නේ නැතුව අද ලංකාවට ඇවිල්ලා ලංකාවේ ඕන තැනකට ගිහිල්ලා මිනිස්සු එක්ක කතා කරලා ඉන්පසුව ඕනෑම විවේචනයක් කරන්නේ කියලා. මොකද අපේ ආණ්ඩුව ප්‍රශංසාව මෙන්ම කරුණු සහිතව කරන සෑම විවේචනයක්ම ඉතාමත්ම ඉහළින් අගයනවා. ඔබ දන්නා පරිදි ඡන්දයට පෙර කාලයේදී රජයේ නියෝජිත කණ්ඩායම් සිවිල් සමාජ කණ්ඩායම් එක්ක පිහිටුවා ජෙනීවා නුවර තිබුණ තත්ත්වය සම්පූර්ණයෙන්ම අපි වෙනස් කරා. ඒ කාලේ ජෙනීවා නුවරට කොළඹින් ජනමාධ්‍ය වේදීන්, ඡන්දීන්, දේශපාලඥයන්, මැරයන් අහස් යාත්‍රා පුරවල ගෙනහිල්ලා කෝටි ගණන් වියදම් කරලා එතන ඉන්න නිලධාරීන්ට පවා අපහාස කරලා ආපු කාලේ අපි අවසන් කරා. ඒ කාලේ මහා කොමසාරිස්වරයාට උනත් ලංකාවේ ආපු මේ අසික්කිත කණ්ඩායම් වලට අවවාද කරන්නත් සිද්ධ වුණා. මේ තත්ත්වය සම්පූර්ණයෙන්ම අද වෙනස් වෙලා ශ්‍රී ලංකාව පිළිබඳව අද සුපර්සන් පිළිගැනීමක් ඇති වෙලා තියෙනවයි කියන එක කාටත් කියන්න සිද්ධ වෙලා තියෙනවා. ජාත්‍යන්තර සංවිධාන ද්විපාර්ශ්වික නියෝජිතයන් අප පිළිබඳ ප්‍රශංසාකාරීව කතා කරනවා. මොකද අද ශීලාචාර සහ ශිෂ්ට විදියට ඔවුන් එක්ක සංවාද පවත්වගෙන යන්න අපිට පුළුවන් කමක් තියෙනවා. යම් කෙනෙක් අපේ අඩුපාඩුවක් පෙන්නුවොත්, එහෙම නැත්නම් යම් දෙයක් අපි කරනවායි කියලා ඒ කිරීම ප්‍රමාද වෙලයි කියලා කිව්වොත්, එහෙම නැත්නම් තව මොනවා හරි රට තුල යම් යම් දේවල් උල්ලංඝන වෙලයි කිව්වම අපි එයව බනින්නේ නැහැ, එයාට අපහාස කරන්නේ නැහැ. We no longer have the shoot the messenger policy. තැපැල්කාරයට එහෙම නැත්නම් පණිවිඩකාරයට වෙඩි තියන, එහෙම නැත්නම් අපහාස කරන යුගයේ අවසන් වීම ගැන සියලු දෙනාම සන්තෝෂ වෙලා අද යලි වතාවක් ශ්‍රී ලංකාව ශීලාචාර රටක් බවට පත්වීම ගැන මම හිතන්නේ ශ්‍රී ලාංකිකයන් හැටියට තමුන්නාස්ලා අපි සියලු දෙනා මොන පක්ෂයක හිටියත් මතයක හිටියත් සතුටු වෙන්න ඕනේ. ඒ වගේම ජාත්‍යන්තර තලයේ රටවල් අතර සම්මුතිය නැති කිරීමට උදව් දෙන රටක් විදියට අපිට විශාල ගෞරවයක් යලි හිමි වෙලා තියෙනවා. එහෙත් ඊ타මත්ම ශෝකදායක ලෙස ක්‍රමක්‍රමයෙන් ගැටුම්කාරී කාලයේදී සහ ගැටුම් හමාර වීමෙන් පසුව අප විසින් කළ කී දේ සහ නොකළ දේ නිසා අපගේ ජාතියේ මේ පෞරුෂත්වය ප්‍රතිරූපය සහ හැඩරුව එදා වෙනස් වුණා. ඒ නැතිවෙච්ච ජාත්‍යන්තර ප්‍රතිරූපය, ඒ පිළිගැනීම වර්තමාන සහ අනාගත පරම්පරාව වෙනුවෙන් අපට යලි වතාවක් මුල්ම ගඩොල ඉඳලා ගොඩනගන්න සිද්ධ වෙලා තියෙනවා. ඒ අතරතුර එක්සත් නොබෙදුන සංහිඳියාව ළඟා කරගත්
සමෘද්ධිමත් දේශයක් විදිහට රට තුලත් ජාත්‍යන්තර සමගත් සාමයෙන් ජීවත්වීමේ වාතාවරණයක් නැවත සකස් කරගන්න අපිට සිදු වෙලා තියෙන්නේ. ජනාධිපති සිරිසේන මැතිතුමත් අග්‍රාමාත්‍ය වික්‍රමසිංහ මැතිතුමන්ලාගේ නායකත්වයෙන් මේ වෙන විටත් අපිට ඒ ගිලී ගිය නැති වී ගිය විශ්වාසනීය භාවය සහ ජාත්‍යන්තර ප්‍රසාදය දිනා ගැනීමේ ගමනට මුල පුරා ඇති බව මේ සැසිවාරයේදී මං හිතන්නේ මුළු ලෝකයටම බලා ගන්න පුළුවන් වුණා. ජනාධිපති සිරිසේන මැතිතුමා ලෝකේ බොහෝ නායකයන්ගේ පිළිගැනීමට ලක් වී තියෙන ආකාරය අපි පසුගියදා ජපානයේදී G7 සමුළුවේදී පවා දැකගත්තා. ඒකට හේතුව එතුමා විසින් රටේ ප්‍රජාතන්ත්‍රවාදය යහපාලනය නීති ආධිපත්‍ය හා සංහිදියාව පිළිබඳ දැනටමත් අභියෝග රාශියක් මැද්දේ අරගෙන තියෙන නිර්භීත පියවර නිසා බව අපි පැහැදිලිවම කියන්න ඕනේ. ඔබ දන්නවා ජනවාරි මාසයේ 2015 සිරිසේන ජනාධිපතිතුමාත් වික්‍රමසිංහ අගමැතිතුමාගේ නායකත්වය යටතේ ඒ පිහිට වුණ නව රජය මානව හිමිකම් සම්බන්ධයෙන් සහ ජාත්‍යන්තරය සමග ඇති කරගත් යහපත් සම්බතා ඊට කලින් තත්ත්වය කනපිට හැරවීමට අපිට පුළුවන් වුණා. රාජපක්ෂ පාලන කාලයේදී ලෝකේ හුදකලා වෙලා මුළු ජාත්‍යන්තරයත් එක්කම ගැටිලා විශාල අවුල් වියවුල් වල පැටලිලා ලෝකෙන් කොන් වෙන්න ගිය ගමන නව රාජ්‍යය අපි වෙනස් කරා. රණ්ඩු සරුවල් වෙනුවට අපි තෝරාගත්තේ ජාත්‍යන්තර සමග සහයෝගයෙන් කටයුතු කිරීමයි. අන්න ඒ නිසා තමයි අපි පසුගිය වසරේ ඔක්තෝබර් මාසේ 1 වෙනිදා ලංකාව සම්බන්ධයෙන් තිබුණ එම යෝජනාව කෝස්පොන්සර් කරන්න. එහෙම නැත්නම් ඒකට අපේ නමිනුත් ඒ යෝජනාව ඉදිරියට ගෙන යන්න එකගත්වය පළ කිරීමේ ඓතිහාසික තීන්දුව ගත්තෙත් පැහැදිලිව මම කියන්න ඕනේ ජාත්‍යන්තරයේ තිබුණ බලපෑමක්වත් උවමනාවක් නිසා නෙමෙයි. නමුත් රජයක් හැටියට අපේ ආණ්ඩුවට මේ රට යලි වතාවක් ගොඩ නැගීමට තිබුණ උවමනාව සහ විශ්වාසය නිසයි. එම යෝජනාවට ඒකාබද්ධව ලෝකයාත් සමග පිළිගන්න අපි තීන්දුව කරේ. එම යෝජනාවේ තියෙන හැම වචනයක් ගානේ සාකච්ඡා කරලා ඒ කරන සෑම සංශෝධනයක් ගැනම ජනාධිපතිතුමත් අගමැතිතුමත් එක්ක සාකච්ඡා කිරීමෙන් පසුව අනේ නිසා තමයි තමුන්ලාට මතකයි පසුගිය ජනවාරි මාසේ 4 වෙනිදා පෙබරවාරි මාසේ 4 වෙනිදා නිදහස් දිනය සමරපු දවසේ අපේ ජනාධිපතිතුමා ජාතිය අමතමින් එතුමා කිව්වා ජෙනීවා යෝජනාවට අපි ක්‍රියාත්මක කරන්නේ ජාත්‍යන්තරයේ බලපෑම වලට යට වෙලා නෙමෙයි. අපි මේක ක්‍රියාත්මක කරන්නේ රටේ කීර්ති නාමය, ජනතාවගේ කීර්ති නාමය සහ අපේ ත්‍රිවිධ හමුදාවේ කීර්ති නාමය රැකගන්නේ කියන එක. අනේ අනුව අපි එම යෝජනාවලියේ තියෙන කාරණා යාන්ත්‍රණ පිහිටුවීමේ වගකීම විදේශ අමාත්‍යාංශයට පවරලා තිබුණා, ගැසට් කරලා තිබුණා. ඉන්පසුව විදේශ අමාත්‍යාංශය ගරු අග්‍රාමාත්‍ය කාර්යාලයත් සමග එකතු වෙලා අගමැතිතුමාගෙත් මඟ පෙන්වීම යටතේ ජනාධිපතිතුමාගේ උපදෙස් යටතේ අපි
මෙම කටයුත්ත ක්‍රියාත්මක කිරීමේ ඒ යාන්ත්‍රණ එහෙම නැත්නම් ඒ සැකිල්ල අපි ඇති කරා. දැනට SCRM, Secretariat for Coordinating the Reconciliation Mechanism. SCRM කියන එම මහලේකම් කාර්යාලය අපි පිහිටවලා තියෙනවා. කැබිනට් අනුමැතියක් අරගෙන එම ලේකම් කාර්යාලයේ යටතේ දැනට අපි මේ සංහිඳියාව ඇති කරන ඒ යාන්ත්‍රණ පිහිටවන්නට අපි කටයුතු කරමින් තියෙනවා. ඒවා ඇති කරලා සත්‍ය සාධාරණත්වය හානිපූර්ණය සහ නැවත අපරාධ ඇතිවීමේ වැළැක්වීමේ විශේෂ පිළිබඳ කටයුතු කරනවා. මොකද රටක් හැටියට අපි ඉස්සරහට යන්න නම් දැන් අපි පසුගිය කාලේ අතීතයේදී සිදුවීම් සම්බන්ධයෙන් ඇගයීමක් තියෙන්න ඕනේ. අනේ නිසා තමයි මේ සංහිඳියාවේ ක්‍රියාමාර්ගය අපි කුළුණු කීපයක් උඩ කරන්නේ. ප්‍රධාන දේ තමයි කෙනෙකුට සත්‍ය දැනගැනීමේ අයිතිය. ඒ වගේම දෙවනුව තමයි සාධාරණත්වය. එහෙම නැත්නම් accountability. ලබා ගැනීමේ අවශ්‍යතාවය. ඒ වගේම යම් අඩුවක් විනාශයක් වුණා නම් හානිපූර්ණය ලබා දෙන්න ඕනේ. reparations. ඒ වගේම මේ සියල්ලටම වඩා වැදගත් වෙන්නේ යලි වතාවක් මෙවැනි තත්ත්වයන් අපේ රට තුල ඇති වෙන්නට ඉඩ දෙන්න අපිට බෑ. අනේ ඒ සඳහා යම් යම් නීති රීති ආයතන අපි නිර්මාණය කරන්න ඕනේ. මෙන්න මේ විදියට තමයි අපි නව ශ්‍රී ලංකාවේ එම කටයුතු කරගෙන යන්න ඒ අතිවාරම දැන් දාලා තියෙනවා. මම දීර්ඝ වශයෙන් කතා නොකරත් දැන්වත් අපි මතක තියාගන්න ඕනේ මීට අවුරුදු 68කට ඉස්සෙල්ලා 1948 මේ රට නිදහස ලබා ගන්නකොට මේ පුංචි ලංකාව තමයි ආසියාවේ තිබුණ දියුණුම රටක්. මේ කලාපයේ තිබුණ දියුණුම රටක්. 1948 පෙබරවාරි මාසේ 5 වෙනිදා බ්‍රිතාන්‍යයේ පුවත්පතක කතුවැකියේ කිව්වේ මොකද්ද? ඊයේ නිදහස ලැබූ සිලෝන් ශ්‍රී ලංකාව වැඩි කාල නොගොස් ආසියාවේ ස්විට්සර්ලන්තයේ බවට පත් වෙනවයි කියලා අනාවැකි පළ කරා. මොකද ඒකට හේතුව ස්ට්‍රැටජික් ලොකේෂන් ලංකාව පිහිටුවීමේ භූගෝලීය ස්ථානය ඒ වගේම තියෙන මිනිස් සම්පත් ස්වභාවික සම්පත් සියලු දේ නිසා එදා මුළු ලෝකයේම මේ අපේ පුංචි දූපත ගැන විශාල බලාපොරොත්තු තියාගෙන හිටියේ. ඒ විතරක් නෙමෙයි 1965 වැඩි කාලයක් නෙමෙයි. මේ මෑතකදී අවුරුදු 51කට ඉස්සෙල්ලා ලී කුවන් යූ අගමැතිවරයාත් තමන්ගේ ප්‍රථම අයවැය ඉදිරිපත් කරනකොට සිංගප්පූරුවේ හැන්සාඩ් වාර්තාවේ තාම කියනවා මගේ තියෙන ප්‍රධාන බලාපොරොත්තුව තමයි පළවෙනි පස් අවුරුදු සැලැස්ම තුලදී ඒ කියන්නේ 1965 ඉඳන් 70 කියන කාලය තුලදී සිංගප්පූරුව ලංකාවට වඩා දියුණු කිරීම. ඔන්න බලන්න. ඒ කියන්නේ 1965 වෙනකොටත් ලංකාව මේ ආසියාවේ ඉදිරියෙන් හිටියේ. ඒ විතරක් නෙමෙයි
මන් දන්නේ තමුන්නාස්ලාට මතකද කියලා අපි ඉස්කෝලේ යන කාලේ කොරියාවට යනවායි කියන්නේ මුඩුක්කු බලන්න යන එකට. දුප්පත් මිනිස්සු ඉන්න මුඩුක්කු වලට තමයි කොරියාව කිව්වේ. ඒ කියන්නේ කොරියාව ඉතා දුප්පත් රටක් හැටියට තමයි එදා අපි සැලකුවේ. නමුත් අද කොරියාව සිංගප්පූරුව මේ හැම රටක්ම පළවෙනි ලෝකයේ රටවල් බවට පත් වෙලා ඇත්ත වශයෙන්ම පශ්චාත් නූතන යුගයකට පත් වෙමින් තියෙනවා. ලංකාව අපි තාමත් නිකන් කතු වැකි ලියලිය බොරු කිය පුහු ජාතිවාදය වපුර තාමත් කුලල් කා ගන්නවා රට ඉදිරියට ගෙන යන්න ඉඩක් දෙන්නේ නැතුව. ලී කුවන් යූ අගමැතිතුමා 65 දී කිව්වා ලංකාවට වඩා දියුණු වෙන්න ඕනේ කියලා. නමුත් 83 වෙනකොට කිව්වා ලංකාව කියන ආදර්ශය නම් කිසි රටක්ම අනුගමනය කරන්න එපයි කියලා. මොකද සියලුම සම්පත්, සියලුම හැකියාවන්, සියලුම අවස්ථාවන් තිබියදී අපි ඒක ගිලිහි ඇරියා. අපි ಜಾති වශයෙන් බෙදුණා, කුලල් කාගත්තා. අන්තිමට මොකක්ද වුණේ? තරුණ කැරලි දෙකක් තිබුණා. පුංචි භාෂා ප්‍රශ්නයක් තිබුණ රටක ඒ භාෂා ප්‍රශ්නය විසඳන්නට ඉඩ නොදූපු අර පුහු ජාතිවාදී දේශප්‍රේමීන් නිසා ඒක මහා යුද්ධයකට බවට පරිවර්තනය වුණා. මධ්‍යස්ථ දෙමළ ජනතාව අන්ත ත්‍රස්තවාදීන්ගේ තුරුලට අපි තරුල් කරලා දැම්මා. ඒ යුද්ධය අවුරුදු 26ක් තිස්සේ ඇදගෙන ගිහිල්ලා අවසානයේදී අපේ ත්‍රිවිධ හමුදාවේ පිහිටෙන් ඒ යුද්ධය අවසන් කරලා LTT සංවිධානයේ භයානක ම්ලේච්ඡ ත්‍රස්තවාදය පරාජය කරත් එදා සාමය දිනා ගැනීම සඳහා වැඩපිළිවෙලක් තිබුණේ නැහැ. ඒකයි තිබුණේ. නමුත් අද අපිට අවුරුදු 68කට පස්සේ ඒ අවස්ථාව ලැබිලා තියෙනවා. ඉතිහාසයේ නොලැබුණ අවස්ථාවක්. හැම පැත්තෙම අපිට ලබා නොගත්ත දියුණුව ලබා ගන්න පුළුවන් මොහොත අද උදා වෙලා තියෙනවා. මොකද එක පැත්තකින් පසුගිය ජනාධිපතිවරණයේදීත් මහමැතිවරණයේදීත් උතුරේ දකුණේ මධ්‍යස්ථ මතධාරීන් ජය ගත්තා. මධ්‍යස්ථ මතධාරීන් දකුණේ රාජපක්ෂලාගේ අන්තවාදී ජාතිවාදී ෆැෂිස්ට්වාදී ආණ්ඩුව දෙවතාවක් එක වසරක් තුල පරාජයට පත් කරනකොට උතුරේ ජනතාවත් දෙමළ අන්තවාදය පරාජය කරලා දෙමළ මධ්‍යස්ථ පක්ෂ බලයට පත් කළා. ඒ නිසා තමයි අද උතුරේ දකුණෙත් මධ්‍යස්ථ මතධාරීන්ගේ දෑත් අපි තව තවත් ශක්තිමත් කරන්න ඕනේ. ඒ වගේම ඉතිහාසයේ ප්‍රථම වතාවට දෙපැත්තක ඉඳලා කුළුල් කාගත්ත දේශපාලන පක්ෂ ප්‍රධාන දෙක ප්‍රධාන බලවේගයන් දෙක අද එකට එකතු වෙලා තියෙනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය මෛත්‍රීපාල සිරිසේන ජනාධිපතිතුමාගේ මූලිකත්වයෙනුත් එක්සත් ජාතික පක්ෂය රනිල් වික්‍රමසිංහ අගමැතිතුමාගේනුත් මූලිකත්වයෙනුත් එකතු වෙලා පත්තර වලින් නම් ජනමාධ්‍යයෙන් නම් මේ දෙන්න අතර ප්‍රශ්න තියෙනවා, මේක කුලල් කා ගන්නවා, මේක තීන්දුව ගන්න බැහැයි කියලා නැති දේවල් මවාපාන්න හැදුවත් මම පැහැදිලිවම කියනවා එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. අද මේ තියෙන අභියෝගයන්ට මුහුණ දෙන්න මේ නායකයන් දෙගොල්ලාම ඊ타මත්ම ශක්තිමත් මිත්‍රත්වයෙන් අත්වැල් බැනගෙන ඉන්නවා. අනේ නිසා තමයි දැන් අපි මේ තියෙන අවස්ථාවෙන් ප්‍රයෝජනයට ගන්න ඕනේ. ඒ ප්‍රයෝජනයට ගැනීමට නම් එක පැත්තකින් ප්‍රජාතන්ත්‍රවාදයේ තහවුරු කරලා යලි වතාවක්
මේ රටේ ඒකාධිපති පෞල්වාදයක් ඇති නොවන ආකාරයට ප්‍රජාතන්ත්‍රවාදය තහවුරු කරන්න ඕනේ. අනිත් පැත්තෙන් මම කිව්වා වගේ සංහිඳියාව ඇති කරන්න ඕනේ. සංහිඳියාව නැති රටක් දියුණු වෙන්නේ නැහැ. සිංහල දෙමළ මුස්ලිම් මලේ බර්ගර් සියලු ජනතාවට ශ්‍රී ලාංකිකයන් හැටියට ජීවත් වෙන්න පුළුවන් තත්ත්වයක් ඇති කරන්න ඕනේ. අනේ නිසා තමයි අපි නව ව්‍යවස්ථාවකුත් ඇති කරගෙන යන්නේ. එක පැත්තකින් ජනාධිපති බලතල පාර්ලිමේන්තුවට පවරලා ප්‍රජාතන්ත්‍රවාදය ශක්තිමත් කරනවා වගේම මේ ව්‍යවස්ථාව තුළින් ශ්‍රී ලංකාව තුළ ශක්තිමත් සංහිඳියාවක් ඇති කරලා තමන්ගේ ජාතිය ආගම කුමක් වුවත් ශ්‍රී ලාංකිකයන් හැටියට අපිට ආඩම්බරව කොන්ද කෙලින් තියාගෙන ඔළුව උස්සගෙන ලෝකයා ඉදිරියේ ඉන්නට පුළුවන් තත්ත්වයක් අපි දැන් ඇති කරනවා. අනේ ඒ වෙනුවෙන් තමයි අපි මං කියාගෙන ආවේ. අර ප්‍රධාන කාරණා කීපය අපි කරන්නේ. දැන්ටමත් අතුරුදාහන් වූවන් සම්බන්ධයෙන් සොයා බැලීමේ ස්ථාවර කාර්යාලයක් පිහිටුවීමට අපි අනුමැතිය ලබලා දැන් පාර්ලිමේන්තුවේ මම දන්න හැටියට ඒක සභාගත කරලා තියෙනවා. ළඟදී මේක සාකච්ඡාවට යොදනවා. ඒ වගේම සත්‍ය දැනගැනීමේ සොයා ගැනීමේ කොමිසමක් අපි ඇති කරනවා. නමුත් ඒ ඇති කරන්නෙත් ජනතාවගේ අදහස් දැනගෙන සියලු පාර්ශවයන්ගේ යුද්ධයෙන් බැටකාපු අයගෙන් හැම පාර්ශවයක්ම දෙමළ ජනතාව මෙන්ම යුද්ධය කරපු හමුදාවේ අදහස් දැනගන්නවා. හමුදා පවුල්වල අදහස් දැනගන්නවා. දකුණේ ජනතාවගේ අදහස් දැනගෙන මේ සත්‍ය සෙවීමේ ආයතනය අපි සෙප්ටෙම්බර් මාසය වෙනකොට පිහිටවනවා. ඉන් පසුව ඇත්ත වශයෙන්ම යම් වරදක් වුණා නම් ඒ වැරදි කරපු අයට යම් විදියකට නීත්‍යානුකූල පියවර ගැනීමටත් අවශ්‍ය ආයතන අපි පිහිටවන්නට කටයුතු කරනවා. දැන් මේ සමහරු කියනවා මෙන්න මේ හමුදාවට දඬුවම් කරන්න පොරොන්දු වෙලාවලු නේ. මොකද ඇත්ත වශයෙන්ම අපි කාටවත් කිසිම පොරොන්දුවක් වෙලා නැහැ. නමුත් අපේ හෘද සාක්ෂි අනුව අපි දන්නවා යම් කෙනෙක් හමුදාවේ වේවා වෙන ඕනෑම කෙනෙක් ආණ්ඩුවේ වේවා රටේ කීර්ති නාමයට හානි වෙන ආකාරයට කටයුතු කරොත් ඒ සියලු දෙනාගේම කීර්ති නාමය ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් ඒ වැරදි කරපු අයට දඬුවම් කිරීම ලංකාවේ අපිට අලුත් දෙයක් නෙමෙයි. 1971 දී මනම්පේරි රූපරාජිනී දූෂණය කරපු වෙලේ එවකට තිබුණ ආණ්ඩුව ඒ දූෂිතයන්ට දඬුවම් කරා. 90 ගණන් වල ක්‍රිෂාන්ති කුමාරස්වාමී අවුරුදු 14ක 15ක දැරිය දූෂණය කරපු වෙලේ ඒ කරපු අයට දඬුවම් කිරීම තුළින් ලංකාවේ හමුදාවේ කීර්ති නාමය අපි දිගටම රැකගෙන ආවා. මොකද අපේ හමුදාව කියන්නේ ඉතාමත්ම විනයානුකූල හමුදාවක්. ලෝකයේ පුරාම විශාල කීර්ති නාමයක් තියෙන හමුදාවක්. ඒ නිසා තමයි සාම පීස්කීපිං වැඩවලට සාමය පවත්වාගෙන යාමේ වැඩවලට පසුගිය කාලේ ලංකාව සහභාගී වුණා. යලි වතාවක් අපිට ආරාධනා ලැබිලා තියෙනවා මාලි වගේ රටවල් වල සාම හමුදාවලට යන්න. ඒව තෝරගන්නේ පොදුවේ එක්දෙනෙක් දෙන්නෙක් තුන්දෙනෙක්ගේ අඩුපාඩු නිසා කහට පැල්ලම් කීපයක් තිබ්බත් පොදුවේ අද තාමත් මතයක් තියෙනවා ලංකාවේ කීර්ති හමුදාවේ හොඳ හමුදාවක් කියලා. නමුත් ඒ නිසාම තමයි වැරදි කරපු අය ඉන්නවනම් වැරදි කරන්න අනදීපු අය ඉන්නවනම් ඒ අය කවුද කියලා අපි හොයා බලන්න ඕනේ. මොකද මම දන්න හමුදාව නම් මේ ලංකාවේ
නිකම් බොරුවට අහිංසක පුරවැසියන් මරාගෙන යන්න තරම් විකෘති මනසක් තියන අය නෙමෙයි. එහෙම දෙයක් සිදුවෙලා ඇත්නම් සිදුවෙන්නේ ඒ අයගේ උමනාවට වඩා ඉහළින් ආපු නියෝග නිසා. එහෙමනම් chain of command එහෙම දේවල් සිදුවී ඇතැයි කියලා සත්‍ය සෙවීමේ ආයතනයෙන් ඔප්පු වුණොත් එහෙමනම් ඊට පස්සේ අපි හොයන්න ඕනේ ඒවට කරපු අයට වඩා වැදගත් වෙන්නේ අනදීපු අය. ඒ කවුද කියන එක. මොකද ඒ ගැනයි ජනතාව සොයා බලන්නේ මෙන්න මේ විදියට මේ ආයතන අපි එන වසර ආරම්භ වෙනකොට අපිට ඒ ආයතන වල ස්වභාවය කුමක්ද කියලා අපිට හිතාගන්න පුළුවන් වෙනවා. අතුරුදහන් වීම සම්බන්ධයෙන් මේක උතුරට සම්බන්ධ දෙයක් නෙමෙයි. ඇත්ත වශයෙන්ම ලංකාවේ අපි හැම ප්‍රදේශයකම අතුරුදහන් වීම නිසා දුක් විඳලා තියෙනවා. උතුරෙත් උනා දකුණෙත් උනා. මම දේශපාලනයට ආවේ දකුණේ අතුරුදහන් වීම නිසා. මේ ස්ථාවර කොමිසම තුලින් ඇත්ත වශයෙන්ම උතුරේ වෙච්ච අඩුපාඩු විතරක් නෙමෙයි දකුණේ වෙච්ච අතුරුදහන් වීම ගැනත් සොයා බැලීමට අවස්ථාවක් ලැබෙනවා. අවශ්‍ය අපි කවුරු හරි කිව්වොත් මේ වුණේ කියලා අපි සොයන්න ලෑස්තියි. මොකද ඉතිහාසයට මුහුණ දීලා තමයි අපි අනාගතය කරා ශක්තිමත්ව යන්න පුළුවන් වෙන්නේ. අන්න ඒ නිසා තමයි අපි මේ වෙලාවේ තමුන්නාන්සලාගෙනුත් ඉල්ලන්නේ මේ සැබෑ යථාර්ථය ජනතාවට කියලා දෙන්න ඕනේ. නැතුව බොරුවට රට බෙදනවා රටේ අහිංසකයන්ට දඬුවම් දෙන්න යනවායි කියලා බොරු කතා පතුරවන්න එපා. අපි දන්නවා අද මේ රටේ අන්තවාදීන් සිංහල අන්තවාදීන් මේ පැත්තේ ඉන්නවා. දෙමළ අන්තවාදීන් අර පැත්තේ ඉන්නවා. ඒ අය අතීතයේ හිටපු බලේ හිටපු හොල්මන් එක්ක එකතු වෙලා දැන් මේ රට අස්ථාවර කරන්න බොරු ප්‍රචාර ගෙනියනවා. සමහර පුවත්පතුත් ඒවට පැනලා සහයෝගය දෙනවා. නමුත් අපි ඒවට මුහුණ දෙන්න සූදානම්. මොකද අපි දන්නවා අපි මේ කරන දේ හරි මේ නිවැරදි ගමනක් අපි යන්නේ. මේ ගමන ඇරෙන්න වෙන කිසි ගමනක් ලංකාවට දැන් ඉතුරු වෙලා නැහැයි කියන එක. අනේ ඒ නිසා තමයි අද ලංකාව රටක් හැටියට විශාල වශයෙන් ප්‍රශංසාවට ලක් වෙලා තියෙන්නේ. අද ලංකාවට උදව් කරන්න හැම රටක්ම වගේ අපිත් එක්ක එකතු වෙලා ඉන්නවා. එදා ජෙනීවා නුවරදී කතා කරපු හැම රටක්ම අපි යන ගමන් මාර්ගය ගැන සන්තෝෂය සතුට ප්‍රකාශ කරා. එතන කතා නොකරපු අයත් එදා වේතානාපතිවරු මාව පස්සුවේ හම්බ වෙලා අපි යන මේ ගමන් මාර්ගයට ප්‍රශංසා කරා. ඒ නිසා ශ්‍රී ලාංකිකයන් හැටියටත් අද අපි මේ ලබා ගන්න තියෙන ජයග්‍රහණ ගැන සතුටු වෙන අතර ඉදිරි කාලයේදී අනිකුත් ජයග්‍රහණ ලබා ගැනීමටත් තමුන්නාන්සලාගේ ඉල්ලීම තමුන්නාන්සලාගේ මම ඉල්ලනවා. මං හිතන්නේ මම පොදු විග්‍රහයක් කරේ. නමුත් ඊට අමතරව තමුන්නාන්සලාට ඕනෑම ප්‍රශ්නයක් තියෙනවනම් දැන් ඉදිරිපත් කරන්නයි කියලා මම ඉල්ලා සිටිනවා. බොහොම ස්තුතියි. I have been briefing in English quite a few times, so I thought you may have English No, in fact, as you know, I've returned from Geneva last Friday after attending the 32nd session of the United Nations Human Rights Council, and on the 29th of June, High Commissioner Zaid made an oral update on Sri Lanka, and I also made a brief presentation
on what we have done so far and on the directions we are taking. And if you have not seen my speech made there, I think it is available before you leave, and the English copy is available for you to have a look at. Yeah, in fact, if I may summarize what I was saying, as you know, Sri Lanka changed its political trajectory on the 8th of January 2015, and we embarked on a new journey based on the three pillars of democratization, reconciliation, and development. These are the three main pillars on which our government is taking the country forward. In the area of democratization, I think we have achieved much in a very short period of time. I really don't want to go into detail, but as you know, within the first 100 days itself, President Sirisena pruned down many of his presidential powers, all the powers he could without going for a referendum at that time. Like he reintroduced the two-term limit to the presidency. He again re-established independent commissions, made the judiciary again independent from the executive, gave us an independent elections commission, freed the media from government control, and many other such things. Then, of course, we felt that in order to make sure to entrench many of those democratic changes which we initiated, we felt that a new constitution is also needed, and that is why on the conclusion of the first year, on the 9th of January this year, President Sirisena himself came to Parliament and presented the resolution to turn the Parliament into a constituent assembly, which will discuss and formulate a new constitution, the third Republican constitution for Sri Lanka, where the powers of the executive presidency will be transferred to Parliament, and also to ensure that the reconciliation process is further strengthened and enhanced by making sure that we have a constitution which takes into account the diversity of Sri Lanka as a nation. In fact, I strongly believe that one of the reasons why our country has failed despite a promising start in 1948, in fact, as I was saying, how Sri Lanka was tipped to be the Switzerland of the East, according to some editorials written the day after independence in 1948 in British newspapers, because of our strategic position, the human and natural resources, everyone thought Sri Lanka would do extremely well. Even Lee Kuan Yew started off his journey by saying that he wants to surpass the growth rate of Ceylon in 1965. But unfortunately, because of our inability to come to terms with the diversity of Sri Lanka as a multi-ethnic, multi-religious, multilingual nation, the chances we had all disappeared, and instead we had to face two youth insurrections and a war which went on for nearly 30 years, 26 years. In 2009, of course, the LTT was decisively defeated, but unfortunately, despite defeating terrorism, we did not have a plan to win the peace. And that is why the new government, having been elected on a platform of reconciliation, felt that the most important factor for development is to have reconciliation in Sri Lanka, and we have given pride of place to that. And
and that is one of the reasons why the government of Sri Lanka decided to co-sponsor the resolution in Geneva last year on the 1st of October, because we felt that as a nation, if we are to move forward to face the challenges of the future, if we are to move forward to bring all the different groups living here together, we must come to terms with the tragedies which occurred in the past. So in order to do so, we felt that co-sponsoring the resolution was a good move because it gave a chance for Sri Lanka, as I said, to design certain institutions which will give all Sri Lankans a chance to have a dialogue about the mistakes we have done in the past. So the reconciliation process is also is moving forward, I would say, on 4 pillars, which is the 4 pillars are truth-seeking, accountability, reparations, and non-recurrence. And we are now in the process of setting up many of the institutions needed to do so. We have already finalized and concluded the permanent office for the missing. It has been tabled in Parliament and hopefully will be debated in the coming month. And of course, the consultations are now continuing regarding the truth-seeking process. And then once that is done, we will go into the area of accountability. And I believe that many of these things can be finished, and the architecture of many of these mechanisms can be finalized by next year. So it is, I think, a window of opportunity Sri Lanka has not had for a long time. Moderates both in the south as well as in the north have been victorious twice over in 1 year. In the north, moderate Tamil opinion won, and therefore it is, for all those who are patriots of Sri Lanka, it is our duty to strengthen the hands of moderate opinion within the Tamil community. And that is, if we are to actually ensure that the ugly face of separatism is not to raise its head again in this country. So all these actions are taken to ensure that Sri Lanka has the opportunity to harness the potential and the economic success the people of our country truly deserve, and I was asking them for everyone who loves this country to support us. අමතුමා මානවිකම් කවුන්සිලේදී මානවික මහ කොමසාරිස්වරයා ප්‍රකාශ කරා මේ ජාත්‍යන්තර සහභාගීත්වයක් අවශ්‍ය කියලා එතුමා විශ්වාස කරනවා කියලා. මේ සම්බන්ධයෙන් ශ්‍රී ලංකා රාජ්‍යය මොන වගේ මතයක්ද දරන්නේ මේ වෙද්දී? ඒත් වශයෙන්ම අපිත් කියනවා ජාත්‍යන්තර සහභාගීත්වයක් අපිට ඒ අදාළ විශේෂාන්‍ය අවශ්‍යතාවය නැත්නම් ජාත්‍යන්තර සහභාගීත්වයක් ගැනීම වරදක් නෙමෙයි. ඒක අලුත් දෙයක් නෙමෙයි ලංකාවට. මොකද අපි දැක්කා SWRD බණ්ඩාරනායක අගමැතිතුමා මරපු වෙලාවේ ඒ පරීක්ෂණ කරන්න ජාත්‍යන්තර සහයෝගය ලබා ගත්තා. ඉතින් එක අංශ තියෙන්න පුළුවන් ජාත්‍යන්තර සහයෝගය අපිට අවශ්‍ය වෙන. ඉතින් එතෙන්දී අපිට ඒ අවශ්‍යතාවය අනුව ඒ විශේෂාන්‍ය හැකියාවන් ලබා ගන්න පුළුවන්. මේ ජනාධිපතිතුමා ප්‍රකාශ කරලා තිබුණා මේ ජාත්‍යන්තර විනිසුරුවවරුන් පාවිච්චි කරන්නේ නැහැ කියලා. මොකද? ඔව් ඒ ජනාධිපතිතුමා ප්‍රකාශ කරේ විනිසුරුවන් ගැන විතරමයි. ඔව් විනිසුරුවන් ගැන ඔබ දන්නවා මේ රටේ යම් මත කීපයක් තියෙනවා. එක පැත්තකින් ජනාධිපතිතුමා වගේම තවත් විශාල කොටසක් කියනවා මෙතන ජාත්‍යන්තර විනිසුරුවන් අපිට ඕන නැහැ. මේ වැඩේ අපිටම කරන්න පුළුවන් කියලා. අනිත් කෙළවරේදී ද්‍රවිඩ ජාතික සංවිධානය වගේ අය කියනවා මේක
ජාත්‍යන්තර විනිසුරුවන් නැතුව මේක කරන්න බැහැ කියලා. නමුත් අපි හිතනවා මේ දෙක අතරේ තවත් විකල්ප කීපයක් තියෙනවා. ඒක නිසා අපි දැනට කලබල වෙන්න ඕනේ නැහැ. විශේෂයෙන්ම අපි දැනට මේ සම්බන්ධයෙන් සියලු පාර්ශවයන්ගෙනුත් අපි කරුණු අහගෙන යන්නේ. ඉහළ ඉඳන් යටට අපි නියෝග දෙන්න සූදානම් නැහැ. ඒක නිසා මේ කන්සල්ටේෂන් ක්‍රියාවලිය අවසන් වුණයින් පස්සේ ඒවායනුත් ලැබෙන ප්‍රතිචාරය අපි අරගෙන අවසානයේදී සියලු දෙනාටම එකඟ විය හැකි පිළිගත හැකි යාන්ත්‍රණයක් අපි හදන්න. ජනවාරි මාස වෙනකොට ඒක තීරණය කරලා අවසන් කරනවා. මම හිතන්නේ ජනවාරි පෙබරවාරි විතර වෙනකොට අපිට අඩුම ගානේ ඒ යාන්ත්‍රණයේ සැකැල් ආකිටෙක්චර් of the mechanism most probably can be clear by then. Minister, you said this mechanism will be designed after consulting all the parties, but the statement made by all the stakeholders. But it seems by the statements by President and Prime Minister that they have already decided on certain measures. I mean, No, not decided. They have expressed their opinion. You know, you have to realize that Sri Lanka is a democracy where even the President of the Republic has the right to express his opinion. And he has said so. And we respect his views. But finally, we know that President Sirisena, Prime Minister Wickremesinghe will look at all the options available and take a decision which will be acceptable to the majority of the stakeholders. Between these two positions, there are many alternatives available. So we will study all those alternatives, because in the final count, what is important is if this is to work, this must be a credible alternative. This is not an attempt to satisfy ourselves. So whatever we come up with must also be acceptable to the stakeholders. So and I am confident that we can come up with such a mechanism once the consultations are over. Sorry, I'll come back to you. උතුමගෙන් අහන්න කැමතියි. දැන් පසුගිය රජයට තිබුණ ප්‍රධානම චෝදනාව තමයි අවසන් සටනදී මාස කිහිපය තුළදී 40000කට අධික ද්‍රවිඩ ජනතාවක් ඝාතනය කරා කියන එක. දැන් මෙම පරීක්ෂණයට ඔබතුමාලා යනකොට නැවතත් යම්කිසි උත්සාහයක් ගන්නවද මෙම චෝදනා කරපු සංඛ්‍යාව ඇත්ත වශයෙන්ම ඝාතනය වුණාද? එහෙම නැත්නම් ඒ සංඛ්‍යාව ඊට වඩා ඉහළද එහෙම නැත්නම් පහළද කියලා. හමුදාවත් සමග මම හිතන්නේ මේ ශමීන්ද්‍ර මේ අපේ නම් ප්‍රතිපත්තිය තමයි කවුරු හරි යම් චෝදනාවක් කරොත් ඇත්ත චෝදනාවක් වෙන්න පුළුවන්, බොරු චෝදනාවක් වෙන්න පුළුවන්. නමුත් අපි නම් ඒ චෝදනාකරුට බනින්නේ නැතුව, චෝදනාකරුට ගුණහර්ප කියන්නේ නැතුව, චෝදනාකරුට විරුද්ධව කතු වැකිලියන්නේ නැතුව අපිට පුළුවන් වෙන්න ඕනේ මේ පරීක්ෂණ වලින් එහෙම දෙයක් වුණාද නැද්ද කියන එක ලෝකෙටම පෙන්වන්න. එතකොට තමයි මේ කියන දෙයට වළංගුභාවයක් ඇති වෙන්නේ. ඒක නිසා මට හරි කාටවත් අද කියන්න බෑ 40000ක් නැති වුණාද? එහෙම නැද්ද? අපි නිකාම්ම හොයන්නේ නැතුව පරීක්ෂණ කරන්නේ නැතුවත් කිව්වොත් එහෙම නෑ ඒක සම්පූර්ණ බොරුවක් කියලා ඒක කවුරු පිළිගන්නෙත් නෑ. 40000ක් මැරුණයි කියලා නිකම්ම කිව්වත් ඒක කවුරු පිළිගන්නෙත් නෑ. අන්න ඒ නිසා තමයි මේ සත්‍ය සෙවීමේ යාන්ත්‍රණයක් අපිට අවශ්‍ය වෙන්නේ. ඒ යාන්ත්‍රණය හරහා අපිට දැනගෙන අපිට එතකොට බය නැතුව කොන්ද කෙලින් තියාගෙන ලෝකෙට කියන්න පුළුවන් මෙහෙම දෙයක් වුණේ නෑ කියලා. මට තාම මතකයි අර Channel 4 සිද්ධිය වෙලාවේ. දැන් අවුරුදු 3-4කට ඉස්සෙල්ලා ඒවා මුල් වතාවෙම ප්‍රසිද්ධ වුණාම මුළු ආණ්ඩුවම එතකොට තිබුණ ආණ්ඩුව Channel 4 එකට බැනලා ඒ කරපු අයට බැනලා ත්‍රස්තවාදීන් කියලා, කොටිහිටිවාදීන් කියලා කියන්න පුළුවන් හැමදේම කියලා ඒක ප්‍රතික්ෂේප කරා.
නමුත් ඒ වෙලාවේ මම එතකොට මා පාර්ශවයේ හිටියේ මට තාම මතකයි මම මේ වගේ පුවත්පත් සාකච්ඡාවක් තියලා කිව්වා හොඳම දේ තමයි ජාත්‍යන්තරව ඉන්න ෆොරෙන්සික් එක්ස්පර්ට්ස් අරගෙන විශේෂයෙන්ම ඔය කියපු රූපවාහිනී දර්ශන ඔය ටෙලිෆෝන් වලින් ගත්ත දර්ශන ඇත්තද කියලා හොයලා බලලා ජාත්‍යන්තර උත්සාහවි වලට පිළිගන්න පුළුවන් ආයතන ගොඩක් තියෙනවා ලෝක හැමතැනම. වෙබ් අඩවියට ගියත් හොයාගන්න පුළුවන්. විශාල මුදලක් වැය වෙන බව ඇත්ත. නමුත් ඒක වැය කරලා හරි ඕවයි වළංගුභාවය බොරු බව ඔප්පු කරලා ඊට පස්සේ එංගලන්තයට ගිහිල්ලා එංගලන්තයේ නීති රීති යටතේ චැනල් 4 ආයතනයට නඩු දාලා ඒ නඩුවෙන් වන්දි ඉල්ලලා ඒ වන්දි හමුදාවට දෙන්නේ කියලා. නමුත් ඒක කරේ නෑ. බය වුණා. ඒ වෙනුවට මේ ලංකාවෙම කාටවත් පිළිගන්න බැරි අර හොරාගේ අම්මගෙන් පේන අහනවා වගේ වැඩක් කරන්න ලංකාවෙම කොටසක් දැම්ම ඒක හොයන්නේ කියලා. ඒ නිසා තමයි අදත් ඒ චෝදනාව ඒ ආකාරයටම තියෙනවා. නමුත් අපි අපේ ආණ්ඩුව හදන්නේ මේ හැම එකක් ගැනම සොයා බලලා ඇත්ත ඒව ඇත්ත නම් අපිට ඒ ගැන නීතියෙන් කටයුතු කරන්න පුළුවන් බොරු ඒවා බොරුයි කියලා ලෝකෙට ඔප්පු කරන්න පුළුවන්. දැන් මම දැක්කා ළඟදී ওই ක්ලස්ටර් බොම්බ්ස්. ඒක ක්ලස්ටර් බොම්බ්ස් මමත් හිතන්නේ නැහැ පාවිච්චි කරයි කියලා. නමුත් කරා නම් ඒක බොහොම භයානක තත්ත්වයක්. නමුත් අපි ඒ කියපු අයට බැනලා ඒක කියපු අයට දොස් කියන එක නෙමෙයි. අපි මේ වගේ ක්‍රියාවලියකින් එහෙම නොවුනයි කියලා ඔප්පු කරමු. Sorry, you were saying. No, I don't know. I really don't know what President Kumaratunga said, but we have maintained throughout that, and everyone understands the need to do consultations prior to taking any final decisions, and we have always maintained that it will take some time. And our timeline, as I said, was to deal with the low-hanging fruit, so to speak, initially, and that is why we have already completed the work on the OMP, the Office of Missing Persons, and now we will, the next step would be to work on the truth-seeking mechanism, TSC, and hopefully by September, we hope to have a white paper for discussion and then take it to cabinet. And then by early next year, the architecture of the special mechanisms or the special accountability courts we are talking about also would be ready for discussion. මොකද්ද? ඒක සාකච්ඡා කරගෙන යනවා මට ඒක දැන්ට නම් මේ මුකුත් කියන්න බෑ ඒක සම්බන්ධයෙන්. Cluster bombs issue, Maxwell Parnagama had issued a statement saying that if cluster bombs were used, it was not illegal. Would comments like that or statements like that sort of I don't think it's helpful at all. I mean, I'm surprised that a man of Paranagama's caliber wants to make such statements. As I said, the best way to prove all these allegations wrong is to have a credible mechanism to look into these allegations. And then we can respond once we have gone into it thoroughly. You know, I really don't think that making such sort of statements is going to help us at all. You mentioned about the meeting with the civil society groups in Geneva. Actually, that's the group that always Sri Lanka had problems and negative publicity. So during this meeting, were there any positive response from them to your comment that your invitation to visit Sri Lanka? I would say yes. The majority of those people were quite positive in their response. In fact, I had a long discussion with even Father Emmanuel of the Global Tamil Forum. He had come all the way from Germany to attend it, and I believe he was also making a statement
the following day, which I wasn't there for. Many, I would say today there's a sea change in the attitude of the Tamil diaspora all over the world. But of course, there are still a few groups, perhaps through ignorance, perhaps through lack of information, or perhaps because of their commitment to Elam and nothing else, they remain or continue to be blind. But even to those gentlemen who were there, I went up to them and said, before you make such allegations, please come to Sri Lanka. I mean, that I know that some of them have been listed and banned, but we are willing to sort of make arrangements if they really want to come here and look at the changes that have taken place in this country. So I don't know whether they will accept the invitation or not. ඔබතුමාගෙන් අහන්න කැමති සමාවෙන්න ඔබතුමාගෙන් අහන්න කැමති මේ මැක්ස්වෙල් පන්නගම මහත්මයා කිව්වේ ඔබතුමා කිව්ව ආකාරයටම එතුමත් හිතන්නේ නැහැ පාවිච්චි කරා කියලා. නමුත් මේ ජාත්‍යන්තර වශයෙන් ක්ලස්ටර් බොම්බ්ස් පාවිච්චි කරන එක තහනම් කරපු නීතිය ගෙනාවේ 2010 අගෝස්තු මාසේ 1 වෙනිදා කියලා. එතුමා කිව්වා හදිසියවත් යම් කිසි හමුදා අවශ්‍යතාවයකට පාවිච්චි කරලා තිබුණත් ජාත්‍යන්තර නීතිය ක්‍රියාත්මක වුණේ 2010 හින්දා ඒක අපිට අදාළ වෙන්නේ නැහැ කියලා. ඔබතුමා ඒක ගැන මොකද හිතන්නේ? ඒකත් මන්නම් කියන්නේ තරහ වෙන්න එපා කිව්වට අනවශ්‍ය පඬිත කතාවක්. මොකද එතනදිත් යම්කිසි සැකයක් ඇති කරනවා මේක පාවිච්චි කරා දෝ කියලා. ඒ කියපු කාරණාවදී. ඒකයි මම කියන්නේ මේවා ගැන අපි වැඩිය මේ ඇවිලෙන්නේ නැතුව ශිෂ්‍ය සම්පන්නව හොයා බලලා ලෝකෙට අපි ඇත්ත කතාව ඉක්මනට කියමු. Minister, what is your response for the recent attacks in Bangladesh, Turkey and Baghdad, and what are the preventions you have taken in Sri Lanka? No, in fact, we are very concerned about these attacks which have taken place recently in different parts of the world. And we have all already expressed our sympathy to the countries concerned. Here in Sri Lanka, the intelligence units are very much on the alert, but from the information we have so far, I don't think the ISIS is a threat to our own security in this country at the moment. But we are basically on the alert. Sorry. Resolution. It referred to removing of security forces personnel by a vetting process, administrative process, if there was a suspicion that they were involved in wrongdoing. Can you comment on that, and has anybody already been removed? No, the vetting process they were talking about is as far as the ones who are being selected for the peacekeeping forces will be vetted. Once they are selected, will also be vetted by the Human Rights Commission. That outside of the judicial process, they should be vetted and removed by administrative process if there was no evidence to bring them before court. Mm-hmm. Yeah, I mean, that's not something we have yet considered. The vetting process is at the moment being used, as I said, to ensure that the right people are in the peacekeeping forces, and that too, we are doing it where we have requested the Human Rights Council to do the vetting. At the side event in Geneva, I believe you had said something about demilitarization being completed next year. Can you elaborate? No, we have already started the demilitarization process. As you know, we started it by appointing 2 civilian governors immediately after the elections, and within the next 2 years, by 2018,
we hope to complete the demilitarization process. So does that mean even withdrawal of the military from the north? No, I mean to bring it back to normal. I mean like elsewhere in the country. Actually, demilitarization is not only applicable to the north. In fact, during the latter part of the Rajapaksa regime, they actually started having military camps in almost every district. So demilitarization has to take place throughout the country. So when you say demilitarization, are you talking about disengaging from commercial activities? Yes, in fact, we have also asked them already to start disengaging themselves from commercial activities, and I think they have already started doing so. Okay? Nothing else, so thank you. Thank you.